මෙන්න මේ ආකාරයේ උණ බම්බුවක් අපි වෙන් කරගන්න ඕන ගහකින්. වෙන් කරගෙන ඔයාලා ගන්නකොට දලුණු බම්බුවක් ගන්න තියනවා නම් හොඳයි. ගොඩක්ම දලු නැතුව සාමාන්‍ය තත්ත්වයේ මොකද කපා ගන්න ලේසි. මේක ගොඩක් මෝරලා තියෙන ඉතින් කපන්න අමාරුයි. අපි මුලින්ම මේ උණ බම්බුව අරගෙන මේ ආකාරයේ අඩි 3ක් වෙන් කරගන්න ඕන මැනලා. ඊට පස්සේ අපි මේක කපා ගන්න ඕන. සාමාන්‍යයෙන් මිරිස් ගහකට ආධාරකයක් සපයද්දී මිරිස් ගහකට නෙමෙයි ඕනම භෝගයකට ආධාරයක් සපයද්දී පැලවෙන්නේ නැති ඉන්නක් තමයි යොදා ගන්න ඕන. ගිරිසීරියා වැනි ඉනි යොදා ගත්තොත් ඒ අපේ මිරිස් ගහලක තියෙන පොහොර සේරම ඒ ඉන්නට උරනවා. ඒ නිසා අපි පැලවෙන්නේ නැති ඉන්නක් තමයි යොදා ගන්න ඕනේ. ඒකට ගොඩාක් උණබට හොඳයි. ඉතින් අපි බලමු කොහොමද මේක වෙන් කරගන්නේ කියලා. අපි දැන් දෙන්න ඕන ආධාරකය මෙන්න මේ ආකාරයේ ගහේ අතුවල වදින්න නැති වෙන්න අපි කපාගත් උණරිකිලි මෙන්න මේ ආකාරයෙන් හිටව ගන්න ඕන. ඊට පස්සේ මේකට අටේ ගැටේ තමයි දාන්න ඕන. අටේ ගැටේ කියන්නේ මෙන්න මේක හොඳට හිර වෙන්න දාලා මේක ගොඩක් හිර වෙන්නේ නැති වෙන්න හුලකට වැනෙද්දින් ගහ වැටෙන්න හැදුවොත් විතරක් පැදිලා හිටින්න ගහට බාධාවක් නොවන පරිදි මෙන්න මේ වගේ ආධාරකයක් යට ගහ ගන්න ඕන. මම ඔයාලට තව එකක් කරලා පෙන්නන්නම්. මෙන්න මේ ආකාරයට මම ඔයාලට කලින් වීඩියෝ එක කියලා දීලා තියෙනවා රිකිලි කොහොමද කඩන්න අයින් කරන්න කියලා.
පළවෙනි තෙබලෙන් යට රිකිලි සේරම අපි අයින් කර ගන්න ඕන. මෙන්න මේ ආකාරයට ගහේ අතු වලට හානියක් නොවන පරිදි ඉන්න සිටුවාගෙන ඔයාලා මේකට කෙහෙල් පඩරලක් හරි මොන හරි ශාකමය දෙයක් ගත්තොත් හොඳයි. මොකද මේ නූල් වලට ගහ කැපෙනවා. මෙතන ලොකු මුලකක් අල්ලන්නේ නැති නිසා මම මේ නූල් යොදා ගන්නවා. ඔයාලා මේ ඉන්න හිටවත්ින් බලාගෙන මේ අතු කැඩෙන්නේ නැති වෙන්න පත් වලට හානියක් නොවන පරිදි ඉන්න සිටව ගන්න ඕන. හයිබ්‍රිඩ් ඇට දැම්ම නම් අපිට මාස 6න් වගේ වගාව ඉවර කරගන්න පුළුවන්. අස්වැන්න කඩන්න අරගෙන. මේවා හයිබ්‍රිඩ් නෙවෙයි හින්දා වර්ෂයක් පමණ අපිට මේක අස්වැන්න ගන්න පුළුවන්. ඉතින් ඔයාලට මේක හැද වෙලා තියෙන්නේ කියලා පේනවා. එහෙම වුණොත් අපි ඉන්න සිටුවල මේක කෙලින් කරලා ගැට ගහන්න ඕන. මෙන්න මේ ආකාරයෙන් ඉන්න සිටුවල මේ පට්‍රෝල්ට සාගේ කඳට හානියක් නොවන පරිදි ගහ මේ වගේ අරගෙන අර මම කියලා දුන්න අටේ ගැටේ ගහන්න ඕන. මෙන්න මෙහෙම මුලින්ම ලීය තද කරලා මෙන්න මේ ආකාරයට ගැටේ ගහන්න ඕන. ඉතින් ඔයාලට මම කිව්වා මේ වගේ ශාකයට ආධාරකයක් දෙද්දි පැලවෙන ඉනි කොහෙත්ම යොදා ගන්න එපා. මොකද අපි දාන පොහොර සේරම ඒ ඉනි වලට උරා ගන්නවා. මේ වගේ උණ ලීයක් වගේ ගත්තොත් කිසිම හානියක් නැහැ. ඉතින් ඔයාලට කිව්වා වගේ ඔයාලා ඒ වගේ ඉන්න සිටව ගන්න මෙතනින් ගහ මුලින් ඔයාලා ඉන්න සිටුවද්දී ගහ මුලටම කරන්න එපා. අඟල් දෙකක් විතර ඈතින් හිටව ගන්න. මෙතන පොඩි යාළුවෙක් ඉන්නවා මම ඔයාලට පෙන්නන්න. මෙයාලින් පත්‍ර කනවා. මේ දලබුව. මේ වගේ දලබුව දැක්ක ගමන් අපි වගාවෙන් ඉවතට විසිකන්න ඕන. ගොඩක් ඈතට ගිහින් දාන තරමට හොඳයි. මොකද මෙයාලා ඉක්මනට පිටතට දානවා. ඉතින් මේ වගේ ඉන්න සිටුවල මෙන්න මේ ආකාරයට ගැට ගහ ගන්න ඕන. ඉතින් මේ ඉන්න සිටුවද්දි පරිස්සමට සිටවන්න කිව්වේ මෙන්න මේ ආකාරයට අපේ අත වැදුනොත් හරි මේ දඩු කැඩිලා ඒ දඩු සවුත් වෙලා යනවා. ඒ නිසා
ඉතින් ඔයාලා ගොඩක් දේවල් ඉගෙන ගත්තා කියලා මම හිතනවා අද වීඩියෝ එකෙන්. ඔයාලා නයිමිරිස් වගාවේ බීජ ගෙනල්ලා පැල හදාගන්න කාලේ ඉඳන් මේ වෙනකම් කරන්න ඕන දේවල් මගේ වීඩියෝ මම දාලා තියෙනවා. ඔයාලට ඒව බලන්න පුළුවන්. මතක් කරලා channel එක subscribe කරන්න. එහි පැත්තේ තියෙන bell icon එක click කරන්න. එහෙනම් නැවතත් වීඩියෝ එකක්